හදිසි අවස්ථාවකදී ඔයාලා ගමන් ගත්ත වාහනේ ගිනි ගත්තොත් මොකද කරන්නේ? කාර් එකක් වෙන්න පුළුවන්, බයික් එකක් වෙන්න පුළුවන්, ත්‍රී වීලර් එකක් වෙන්න පුළුවන්, වෑන් එකක් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් වාහනයක් ගිනි ගන්න ආකාර කිහිපයක් තියෙනවා. ඉතින් බොහෝ දුරට එන්ජින් එක කිට්ටුව තමයි මේ ගිනි ගැනීම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් හදිසි අවස්ථාවකදී ෆුල් ඉන්ෂුරන්ස් නැති වාහනයක් ගිනි ගත්තොත් ඔයාලට අතින් පාඩු වෙනවා සහ මේක ඇතුලේ ජීවිත දෙක තුනක් හිටියොත් සමහරට ඒවත් අනතුරකට ලක් වෙන්න පුළුවන්. ඉතින් අද කියලා දෙන්නේ වාහනයක් ගිනි ගත්තොත් ඔයාලට ආරක්ෂිත උපාංගයක් තියෙනවා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් portable fire extinguishers එකක්. ඉතින් මේක ෆෝම් එකක් තියෙන මේක ඇතුලේ මිලිලීටර් 1000කින් යුක්ත දියරයක් ඇතුලේ තියෙනවා. ඒක එළියට එනකොට ෆෝම් එකක් විදිහට තමයි අපිට අවුට්පුට් එක බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් කාර් එක ගිනි ගත්තොත් ඔයාලගේ වාහනේ ගිනි ගත්තොත් මේක අදාළ ස්ථානයට ස්ප්‍රේ කරලා අපිට පුළුවන් ඒ ගින්න මැඩ පැවැත්ව ගන්න. ඉතින් මිලිලීටර් 1000ක් මේකේ අන්තර්ගත වෙනවා. ඒ වගේම ඔයාලට ස්ප්‍රේ එකක් විදිහට තමයි මේක පාවිච්චි කරන්න වෙන්නේ. මීටර් 3ක් විතර ඈතකට මේ ස්ප්‍රේ එක විද ගන්න අපිට හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ගින්නක් නිවෙනකොට අපි සැලකිය යුතු කරුණු කිහිපයක් තියෙනවා. A B C D කියලා ගිනි ආකාර ප්‍රධාන කොටස් 4කට වෙන් වෙනවා. ඉතින් අපිට මේ ෆෝම් ගිනි නිවනය, පෝටබල් ගිනි නිවනය පාවිච්චි කරලා කාර් එකක ඔයිල් ලීක් වෙලා හටගත්ත ගින්නක්, ඒ වගේම බැටරි එක බ්ලාස්ට් වෙලා හටගත්ත ගින්නක්, පෙට්‍රල් එහෙම නැත්නම් කිසියම් ලික්විඩ් එකක් ලීක් වෙලා හටගත්ත ගින්නක් ඔයාලට මේකෙන් නිවන්න පුළුවන්. ඒ වගේම මේකෙන් නිවන්න බැරි සාමාන්‍යයෙන් ගෑස් ගිනි, ඒ කියන්නේ ගෑස් මගින් හටගන්න ගිනි, ඒ වගේම විදුලිය මගින් හටගන්න ගිනි මේකෙන් නිවන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. A B කියන කාණ්ඩ දෙකට අයත් ඕනම ගින්නක් මේකෙන් නිවන්න හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේක ඔයාලගේ වාහනේ තියාගත්තට පාඩු වෙන්නේ නැහැ. ඔයාලගේ වාහනේට ආදරේ නම් අනිවාර්යයෙන්ම ඔයාලගේ වාහනේ මේක තියෙන්න ඕනේ. ඉතින් මම හිතනවා වීඩියෝ එක පැහැදිලි ඇති කියලා. මේක මිලදී ගන්න පුළුවන් ස්ථාන, ෂොප් එකේ නම්බර්, මේක ගෙන්න ගන්න පුළුවන් ආකාරය, මේක මිල ගන්න ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරනවා. ඔයාලට පුළුවන් ඒ නම්බරයට කතා කරලා ඔන්ලයින් ඕඩර් කරලා ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් වීඩියෝ එක හොඳ නැහැ වීඩියෝ එක ලයික් කරන්න, තවත් යාළුවෝට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. දිගින් දිගට මේක තුල ඉන්නේ SLEC Work YouTube channel එකත් එක්ක.